අද අපේ අවුරුද්දට වැඩි බබාලගේ බර වැඩි කරගන්න පුළුවන් රසම රස අල රොටි හදන්නයි යන්නේ. ඒකට අපි අරගෙන තියෙනවා තම්බගෙන පොඩි කරගත්ත අල, ගම්මිරිස් කුඩු ටිකක්, වටර් ස්වල්පයක්, කඩල පිටි ටිකක්, පොඩියට කපාගත්ත ලීක්ස්, පොඩියට කපාගත්ත ලූණු, සුදු ලූණු. ඊට අමතරව අපට අවශ්‍ය කරනවා ෆ්‍රෙෂ් මිල්ක් ටිකක්. මුලින්ම අපි පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් ටිකක් දාගන්නවා. බටර් වෙනුවට ඔයාලට පොල් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. බටර් ටික හොඳට දියවිගෙන එනකොට ඒකට මම පොඩියට කපාගත්ත ලීක්ස් ටික එකතු කරනවා. ඔයාලා තව මොනවා හරි එළවලු අරන් තියනවා නම් ඒ ටිකත් මේ වෙලාවෙදි දාගන්න. ලීක්ස් ටිකක් මැලවිගෙන එනකොට ඒකට සුදු ලූණු ටිකයි ලුණු ටිකයි එකතු කරනවා. දැන් මේ ඔක්කොටම ටිකක් තෙම්පරාදු වෙන්න දෙමු. දැන් මම ඒකට ගම්මිරිස් කුඩු ටිකකුත් දානවා. ටිකක් ලොකු බබෙක් නම් කෑලි මිරිස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට ලුණු කුඩු ටිකකුත් මම එකතු කරනවා. ඕගොල්ලන්ට පුළුවන් බබාගේ වයස අනුව අරගන්න එළවලු වර්ග එහෙම වෙනස් කරගන්න. මේ ඔක්කොම හොඳට තෙම්පරාදු වීගෙන එද්දී ඒකට මම කඩල පිටි ටික දානවා. ඊළඟට කඩල පිටි වල අමු ගතිය යනකම් බටර් එකත් එක්ක හොඳට බෙදෙන්න දෙමු. හරි, දැන් නම් අපේ මිශ්‍රණය ලෑස්ති. මම දැන් ලිප ඕෆ් කරලා මේක බා ගන්නවා. ඊළඟට අපි හදාගත්ත මිශ්‍රණයට අල ටික එකතු කරනවා. දැන් මේ මිශ්‍රණයට මම ෆ්‍රෙෂ් මිල්ක් ටිකකුත් එකතු කරලා ඒ ඔක්කොම ටික හොඳට කලවම් කරගන්නවා. ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට වතුර වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හරි, දැන් ඒකත් කලවම් කරගෙන ඉවරයි. දැන් මම ආයෙත් පෑන් එක ලිපෙන් තියලා ඒකේ බටර් ටිකක් මේ විදිහට ගාගන්නවා. ඊළඟට අපි හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් මෙහෙම තියලා ඒක රොටිය වගේ තොනී කරගන්නවා. මේ මිශ්‍රණය වැඩි ඝනකමට එන්නේ නෑ. කොහොමත් ටිකක් දියගතියට තමයි එන්නේ. මේ විදිහට එක පැත්තක් හොඳට පිරිස්සුනහම ඒ ටික මම අනෙක් පැත්ත හරව ගන්නවා. ඔයාලට පුළුවන් මේ අල රොටි බබාගේ උදේ ආහාරයක් විදියට හරි ස්නැක් එකක් විදියට හරි බබාලට දෙන්න. ඔන්න දැන් මේ රොටි ටික හැදිලා ඉවරයි. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස අල රොටි. මේ රෙසිපි එකෙන් අදහසක් අරගෙන මේකට දාන දේවල් වෙනස් කරලා ඔයාලත් ගෙදරදී හදලා බලන්න.